ඉතින් යාළුවනේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ මේ පැත්තකින් S10 router එකේ ස්පීඩ් එක සිග්නල් බාර් දෙකක් තියෙද්දි. ඉතින් ඔයාලට පේනවා ඇති S10 router එකේ දැන් සිග්නල් බාර් එකක් වුණා. ඒත් හොඳ ස්පීඩ් එකක් S10 router එකේ තියෙනවා. ඉතින් අපි බලමු outdoor router එකෙත් කොහොමද ස්පීඩ් එක කියලා. ඉතින් මේ තියෙන Dialog එකෙන් ලබා දෙන outdoor Dialog antenna එක. ඉතින් මේකත් ZLT ඊළඟම P11H කියන router model එක තමයි මේ තියෙන්නේ. ඉතින් ඔයාලට දැන් මේ පැත්තෙන් බලා ගන්න පුළුවන් වෙන්නේ මේ router එකකින් එන ස්පීඩ් එක. ඉතින් මේකේ සිග්නල් ෆුල්ම තියෙනවා. ඔයාලට සිග්නල් බලා ගන්න දැන් නම් පේන එකක් නැහැ සිග්නල්. හැබැයි මේ router එකට සිග්නල් ෆුල්ම තියෙනවා. ඉතින් ඔයාලට මේ බලා ගන්න පුළුවන් වෙන්නේ මේකේ ස්පීඩ් එක. ඉතින් මේකේ S10 router එකට වැඩිය සාපේක්ෂව ස්පීඩ් එක අඩුයි ෆුල් සිග්නල් තිබුණත්. ඉතින් යාළුවනේ මේ router දෙකෙන් ඔයා තෝරගන්න ඕන ඔයාලා ගෙදරට හොඳට සිග්නල් තියෙනවා නම් අනිවාර්යෙන් indoor router එකක්. indoor router එකේ සිග්නල් බාර් දෙකක් තිබුණත් හොඳ ස්පීඩ් එකක් ගන්න පුළුවන් outdoor router එකේ full signal තියෙනවට වැඩිය. ඉතින් ඒක මගේ අත්දැකීම. ඉතින් ඔයාලගේ අත්දැකීම වෙනස් වෙන්න පුළුවන්. මීට වැඩි ස්පීඩ් එකක් outdoor router එකේ full signal තියෙද්දි තියෙන අය පාලින් කමෙන්ට් එකක් දාගෙන යන්න. ඉතින් මේ වගේ වීඩියෝ දිගටම බලන්න කැමති නම් අපේ channel එකත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න.